හලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ඉක්මනින් ගේන්න ඕන නිසා තමයි මේ අද පාන්දර නෙවෙයි රෑ කරන්නේ ගොඩක්ම. එතකොට ඔයාලා මේ විදිහට Binance එකට එන්න. Binance එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා notification එකක් ඇවිල්ලා තියෙයි. අන්නේ notification bar එක මෙන්න මෙතන notification එක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට notification එකක් ඇවිල්ලා ඇති Binance Future Twitter first anniversary කියලා. අන්න ඒක ඔයාලා click කරගන්න. ඉතින් මේක limited පිරිසකට විතරයි දෙන්නේ. ඉතින් ඉක්මනින් කරගන්න ඕන මේක. හරි. ඉතින් ඒකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේවා ටික ඔයාලා කරන්න තියෙන්නේ. Binance එක follow කරන්න, retweet කරන්න, ඊට පස්සේ form එකක් තියෙනවා. ඒක fill කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන view more කියන එකට යන්න. හරි. මේකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලා කරන්න ඕන මෙන්න මේ විදිහට මෙන්න මේක මෙන්න මෙතනින් ගිහිල්ලා ඔයාලට ඔයාලගේ tweet එක open කරගන්න පුළුවන්. මෙන්න මේ කහ පාට මෙන්න මෙතනින් ගිහිල්ලා. හරි. ඔයාලට සමහර විට මෙන්න මෙතනින් යන්න බැරි වෙයි. ඔයාලට පුළුවන් tweet එකට ගිහිල්ලා මෙන්න මේ username එක ඇට ලකුණත් එක්ක search කරන්න. මම ගිහින් පෙන්නන්නම් ඔයාලට. හරි. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඔයාලා select කරගන්න මෙතන search bar එක. ඒකේ මෙන්න මෙතන ඔයාලා ඒක select කරගන්න ඕන. මේ විදිහට මෙන්න මේක තමයි ඔයාලා මේ verified හරි ලකුණක් දාලා තියෙන. අන්න ඒක තමයි ඔයාලා මෙතනින් මේක කරගන්න ඕන. ඔයාලා මෙන්න මේ විදිහට type කරගත්තා නම් හරි. මෙන්න මේ විදිහට ලකුණත් එක්ක මේක type කරගත්තා නම් ඔයාලට කෙලින්ම මෙන්න මේක බලා ගන්න පුළුවන්. හරි. මෙන්න මේක ඔයාලා touch කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතන follow button එක click කරගන්න. මේ notification උත් ඔයාලා ඕන නම් on කරගෙන තියාගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට මේකේ ඔයාලගේ Twitter එකේ username එක ඕන වෙනවා. මම ඒක ගන්න හැටි ඔයාලට දැන් කියලා දෙන්නම්. ඔයාලගේ මෙන්න මෙතන profile icon එක click කරගන්න මෙන්න මේ විදිහට. ඒ විදිහට click කරගත්තට පස්සේ මෙන්න මෙතන ඇට ලකුණත් එක්ක තියෙන ටික තමයි ඔයාලගේ මෙතන ඔයාලගේ submit කරන්න තියෙන username එක. මෙන්න මේ Twitter එකේ username එක තමයි මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට. හරි. ඔයාලා site එකෙන් යනවා නම් ඔයාලට මේක copy කරගන්න පුළුවන්. මේ app එක use කරනවා නම් app එකෙන් නම් copy කරගන්න බෑ. ඔයාලට ඒක මතක තියාගෙන එතන type කරගන්න පුළුවන්. හරි. ඔයාලට මෙන්න මේකේ මම link ටික දාලා තියන්නම් කරන්න ඕන ටික ඔයාලට ලේසියෙන් කරගන්න පුළුවන් වෙයි. හරි. එතකොට මේක follow කරලා මෙන්න මෙතන ඔයාලා මේ විදිහට පල්ලයට යන්න මම link එක දාලා තියෙනවා. ඔයාලට කෙලින්ම එන්න පුළුවන්. මෙන්න මේ විදිහට දාලා තියෙනවා මෙයාලා tweet එකක්. එතකොට මෙන්න මෙතන ඔයාලා retweet කරන්න තියෙන්නේ මේ විදිහට like එකක් දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන කොටුව click කරලා මේ retweet කියන උඩම එක click කරගන්න. ඊට පස්සේ ආයේ මෙන්න මෙතන click කරගන්න. click කරලා ඔයාලට මොකක් හරි message එකක් දාන්න පුළුවන්. මේ විදිහට දාලා ඔයාලට මේ විදිහට ඇට ලකුණ ගාලා මේ විදිහට ටික දෙනෙක් select කරගන්න. යාළුවෝ ටික මේ විදිහට මොකක් හරි ගහලා select කරගන්න. හරි. ඊට පස්සේ මේක retweet දෙන්න. දැන් ඔයාලගේ ඒකත් හරි ඒකත් send වුණා. හරි. ඊට පස්සේ ඔයාලා දැන් යන්න ඕන submit එක form එක submit කරගන්න. හරි. මේ විදිහට ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතන tick mark 3 දාගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලගේ Twitter එකේ අර username එක මෙන්න මෙතනින් දෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට message එකක් මෙයාලගේ birthday එක වෙනුවෙන් message එකක් type කරගන්න පුළුවන්. පොඩි සුබ පැතුමක් මෙන්න මෙතනින් type කරගන්න. ඊට පස්සේ මෙන්න මේකතන yes කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන submit කරන්න. හරි. ඔය විදිහට කරන්න අනිවාර්යෙන්. ඉතින් මේක limited එකක් ඔයාලට කරන්න තියෙන්නේ මේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් limited කියලා තියෙනවා. limited 50යි edition. ඊට පස්සේ තව 100 දෙනෙක්ට මෙන්න මේ විදිහට $10 ගානේ හම්බ වෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ ওই ටික තමයි ඔයාලට මේකෙන් කරගන්න තියෙන්නේ. හරි.
ඉතින් මෙන්න මෙතන ඔයාලගේ යූසර්නේම් එක දාගන්න පුළුවන් වෙයි කියලා හිතනවා මම. ඔයාලගේ යූසර්නේම් එක මතක තියාගෙන ඇට් ලකුණත් එක්ක මේ විදිහට ටයිප් කරගන්න. ඊට පස්සේ මොකක් හරි මෙන්න මෙතනින් මෙන්න මෙතන අනිවාර්යයෙන්ම මොකක් හරි සුබපතන්න ඔයාලා යාළුවන්ට සුබපතන්න. ඒ වගේ මේකේ තියෙන්නේ Twitter එකේ අවුරුද්දක් කම්ප්ලීට් වුණ නිසා තමයි දැන් මේ විදිහට give එකක් දෙන්නේ. ඒක නිසා Twitter එකේ අවුරුද්දක් කම්ප්ලීට් වෙලා තියෙනවා Binance එකේ. ඒක නිසා දැන් ඔයාලා ඒකට අදාළව මෙතන පොඩි සුබපැතුමක් දාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට ඒක සබ්මිට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මොකක් හරි ඔයාලා ටයිප් කරගන්න. ඊට පස්සේ මේක සබ්මිට් කරගන්නයි තියෙන්නේ මෙන්න මේ විදිහට. හරි. ඔන්න ඔය විදිහට සබ්මිට් කරගන්නයි තියෙන්නේ. ඉතින් ওই ටික ටක් ගාලා කරගන්න කියලා මතක් කරනවා. පුළුවන් තරම් මේක යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා.